සමහර උපදේශකවරු ගිහිල්ලා පොහොර ටිකටත් කෙලියා. ජනාධිපතිතුමාගේ ආණ්ඩුවට යහපාල ආණ්ඩුවේ ගත්ත ණය කරගහන සිද්ධ වුණා. යහපාල ආණ්ඩුවේ විදුලි බල පද්ධතියට එක මෙගා වොට්ටක්වත් එකතු කරේ නැහැ. ඒකත් කරගහන සිද්ධ වුණා. පාස්පුර්ත ප්‍රහාරයත් එක්ක වැඩිච්ච සංචාරක ව්‍යාපාරික ආර්ථිකය කරගහන සිද්ධ වුණා. ඒ සියල්ලම අතරේ කොවිඩ් 19 වසංගතයත් ආවා. මේ ඔක්කොමත් අස්සේ සමහර උපදේශකවරු ගිහිල්ලා පොහොර ටිකටත් කෙලියා. හරි, එතනින් නවත්තන්න.